Courage to be disliked. ඒ තමයි අකමැති, අනිත් අය අකමැති පුද්ගලයෙක් වීම සඳහා ඔබට තිබෙන වීර්යය, ඔබට තියෙන ධෛර්යය. Courage to be disliked. ඒ පොත කොපීස් මිලියන 3ක් ලෝකෙ විකිණිලා තියෙනවා. කැමති කෙනෙකුට ඉල්ල ගන්න පුළුවන්. මගේ ලයිබ්‍රරියේ තියෙනවා ඒ පොත. ඒ පොතේ කියනවා ඔබ සාර්ථක මිනිසෙක් වීමට නම් ඔබ ළඟ ධෛර්යයක් තියෙන්න ඕන කියලා. අනිත් මිනිස්සු අකමැති වෙන එක, අනිත් මිනිස්සු ඔබට ඩිස්ලයික් වෙන එක ඉවසා දරා ගන්න. ඔබ යන්නේ වෙනස් ගමන්, ඔබට ගමෙන් එළියට එන්න ඕන නම් ගමේ උන් ඒකට අකමැති. ඔබට ඉස්කෝලේ යාළුවෝ ගොඩෙන් එළියට ඇවිල්ලා ව්‍යවසායකයෙක් වෙන්න ඕන නම් ඉස්කෝලේ යාළුවෝ ඒකට අකමැති. ඔබට කැම්පස් එකේ යාළුවෝ ගොඩෙන් එළියට ඇවිල්ලා පිටරටක ඉගෙනගෙන යන්න ඇප්ලයි කරනවා නම් කැම්පස් එකේ යාළුවෝ අකමැති. ඔබ දැන් ඉන්න බිස්නස් ගොඩෙන් එළියට ඇවිල්ලා කොළඹ අලුත් බිස්නස් ඔපචුනිටි එකක් හොයනවා නම් දැන් ඉන්න යාළුවෝ අකමැති. එහෙම තමයි මේක හැදිලා තියෙන්නේ. එහෙම තමයි මේක හැදිලා තියෙන්නේ. ඒ හින්දා තමයි මේක ලෝකෙම තියරි එකක් තියෙන්නේ, courage to be disliked. ඒ පොතේ තියෙනවා සැබෑ නිදහස, ෆ්‍රීඩම් එක. සැබෑ නිදහස එන්නේ අනිත් අය ඔබව විවේචනය කිරීම නොසලකා සිටීමට ඔබට තියෙන ධෛර්යයෙන් කියලා. Facebook එකේ මිනිස්සුන්ගේ කමෙන්ට් වලට, TikTok එකේ මිනිස්සු එවන මැසේජ් වලට, Instagram එකේ තියෙන ලයික් සහ වලට ඕගොල්ලෝ ජීවිතේ තීන්දුව කරන්න ගියොත්, තීරණය කරන්න ගියොත් අපිට අර ලොකු සිහිනේ දැක ගන්න බැරි වෙනවා. මොකද ලොකු සිහිනේ තියෙන්නේ අනිත් මිනිස්සුන්ගේ අකමැතිකම්, බාධා කිරීම, විවේචන ගණන් ගන්න නැතුව උඩට යන එක මත. මේ පොත අන්තිමට තියෙන තව ලස්සන දෙයක්, ඒ තමයි happiness is a choice කියලා. අපේ සතුට අපේ තීරණයක්. ඒක එල්පැක් යුනිවර්සිටි එකට දෙන්නත් බෑ, උඩින් අම්මලා තාත්තලාට දෙන්නත් බෑ. අපි තීරණය කරගන්න ඕනෑ අපේ සතුට අපි හොයාගෙන යන්නේ හදාගන්නේ කොහොමද කියලා. ඒක කියන්නේ happiness is a choice කියලා. ඒ නිසා මං ඔබ සියලුම දෙනාගෙන් ඉතාම ආදරෙන් ඉල්ලා සිටින්නේ, දැන් කාටවත් පොත් කියවන්න කියලා ඉල්ලලා වැඩක් නෑ. හැබැයි ඊට වඩා හොඳ YouTube එකේ ලස්සන ඩොකියුමෙන්ටරිස් ඇවිල්ලා තියෙනවා. ජීවිතය ගැන හැම පොතක් ගැන ලියපු කතෘවරයෙක්ම දැන් YouTube එකේ කතා කරනවා. ඒවා බලන්න පුළුවන්. ගොඩක් YouTube එකේ තියෙන වීඩියෝස් වලට දැන් සබ්ටයිටල්ස් නිකම් එනවා. ඒ හින්දා සුද්දෝ කතා කරනවා එකපාර තේරෙන්නේ නැත්තම් කියවලා බලන්න පුළුවන්. හැම දෙයකටම පහසුකම් තියෙනවා. මං ඒ දවස්වල කියවපු ලොකු හැම ඉංග්‍රීසි පොතක්ම දැන් චිත්‍ර කතා පොත් විදියට ඇවිල්ලා තියෙනවා. අපේ පොඩි උන්ට කියවන්න පුළුවන් විදියට. ඒ නිසා සතුට සහ සිහිනය හොයාගෙන යන එක ඔබේ චොයිස් එකක්. ඒක ඔබ ගන්න තීන්දුවක්. Courage to be disliked පොතේ නම. අනිත් මිනිස්සු අකමැති වුණත් ඔබේ සිහිනය හොයාගෙන යෑමට ඔබට තිබෙන ධෛර්යය මත තමයි ඔබ සැබෑ කරගන්න බලාපොරොත්තු වෙන සිහිනය.